ආයුබෝවන් හැමෝටම අදත් සිංහල ටෙක් YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. අද මම අරගෙන ආවේ Photron කියන සමාගමෙන් නිෂ්පාදනය කරපු Selfie Flash FL100 කියන ෆ්ලෑෂ් ලයිට් එකේ රිවිව් එක. ඉස්සෙල්ලාම සිංහල ටෙක් YouTube channel එක මෙන්න මෙහෙම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. හරි, අපි වීඩියෝ එකට යමු. මේක තමයි පෝටබල් ෆ්ලෑෂ් ලයිට් එකේ බොක්ස් එක. ඔයගොල්ලන්ට පේනවා මේක කලර් තුනකින් එනවා. හරි, බොක්ස් එක ඕපන් කරගමු. මුලින්ම තියෙන්නේ මේකේ යූසර් මැනුවල් එක. මේ ෆ්ලෑෂ් ලයිට් එක යූස් කරන්නේ කොහොමද කියලා මේ විස්තර ඔක්කොම මේකේ දාලා තියෙනවා. ඊළඟට තියෙන්නේ මයික්‍රෝ USB cable එක. මේක තියෙන්නේ මේක චාර්ජ් කරගන්න. හරි, මෙන්න මෙහෙම තමයි ෆ්ලෑෂ් ලයිට් එක තියෙන්නේ. මේකේ සයිඩ් එකේ කන්ට්‍රෝලර් එක බලා ගන්න පුළුවන්. සහ අනිත් පැත්තේ ඔන් ඔෆ් බටන් එක. මෙන්න මෙතන තමයි USB එක ගහලා චාර්ජ් කරගන්න ඕනේ. තව මෙතන 3.5 millimeter headphone jack එකක් දීලා තිනවා මේකේ ෆෝන් එක රඳව ගන්න. මේක ඔන් කරාට පස්සේ මෙන්න මෙහෙම හොඳ බ්‍රයිට් ලයිට් එකක් බලා ගන්න පුළුවන්. මේකේ බ්‍රයිට් එක ගොඩක් වැඩි. මොකද මේකේ LED bulb 16ක් තියෙන නිසා. මේක මම මිලදී ගත්තේ ලංකාවෙන් රුපියල් 900ක් වගේ මුදලකට. මම දැක්කා eBay එකේ මීට වඩා අඩුවෙන් දාලා තියෙනවා. ඔයගොල්ලන්ට මේක ගන්න ඕන නම් මම ලින්ක් එක පල්ලෙන් දාන්නම් eBay එකේ ලින්ක් එක. එතනින් ගිහිල්ලා ඔයගොල්ලන්ට ඕඩර් කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක නරඹපු හැමෝටම ගොඩක්ම ස්තුතියි. ඔයා තාමත් සිංහල ටෙක් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. ආයෙත් අපි මේ වගේම වීඩියෝ එකකින් හම්බ වෙමු. Peace.